හායි, ඉතින් අද අපි ස්ටෝර් එකේ තියෙන බ්‍රයිට්නිං ටෝනර්ස් මොනවාද කියලා බලමු. Ordinary brand එකේ ග්ලයිකොලික් ඇසිඩ් එක, ඒ වගේම Good Molecule brand එකේ niacinamide brightening toner එකයි Skin 1004 brand එකේ එන Centella Madagascar brightening boosting toner එක ගැන කතා කරනවා. ඉතින් ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නේ තමා මූණේ වලවල් වලට ප්‍රතිකාරයක් වගේම මූණ බ්‍රයිටන් අප් කරගන්න දෙකම එකපාර කරගන්න විදිහක් හොයන එක. ඉතින් niacinamide වලින් මූණේ වලවල් අඩු කරගන්න ප්‍රතිකාරයක් විදිහට උදව් කරන්න පුළුවන් වුණාට ස්කින් බ්‍රයිටන් එක ඇල්ෆා ආර්බුටින් තරම් එහෙම නැත්නම් මේ ලිකරස් රූට්ස් එක්ස්ට්‍රැක්ට් එක තරම් ලබා ගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ තුනම තියෙන ප්‍රොඩක්ට් එකක් විදිහට ඉන්ග්‍රීඩියන්ට් එක තුනම ඇතුළත් ප්‍රොඩක්ට් එකක් විදිහට අපිට අඳුරන්න පුළුවන් මේ Good Molecules කියන බ්‍රෑන්ඩ් එකේ ටෝනර් එක. ඉතින් ඕගොල්ලන්ට මූණේ වලවල් වගේ බැලන්ස් කරගන්න වගේම මූණ පැහැපත් කරගන්න දෙකම මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් බ්‍රෑන්ඩ් එක USA brand එක. මේකේ වගේම තමා ක්ලිනිකලි ප්‍රූවන් රිසල්ට්ස් උත් තියෙනවා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක තව වැඩි දුරට කතා කරමු අපි ඉදිරියට. ඊට පස්සේ අපි බලමු අපි ළඟ තියෙන ග්ලයිකොලික් ඇසිඩ් 7% ටෝනිං සොලියුෂන් එක ඕඩිනරි බ්‍රෑන්ඩ් එකෙන් ඒකෙන් වෙන දේවල් මොකද්ද කියලා. ඉතින් ගොඩ දෙනෙක් මේ ප්‍රොඩක්ට් එක ගැන දන්නවා. මේක මැජිකල් ටෝනර් එකක් විදිහට මම මගේ කලින් වීඩියෝස් වලත් කියලා තියෙනවා. මොකද මේකෙන් ඔයාට නෙක් ඇක්නි තියෙනවා නම් මූණ එක්ස්ෆෝලියේට් කරගන්න, ඔයිල් කන්ට්‍රෝල් කරන්න වගේම ඔයා මේක රෑ ඇප්ලයි කරලා උදේ නැගිටිනකොට ඔයාට විසිබලි බලා ගන්න පුළුවන් බ්‍රයිට්නස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගැන මම මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකෙන් ඔයාට කියන්නේ. ඉතින් පහුවෙන්ද දැම්මහම උදේ පාන්දර නැගිට්ටහම හොඳ බ්‍රයිට්නස් එකක්, ග්ලෝ එකක්, අර ඩල්නස් එක ගිහිල්ලා හොඳ ලුක් එකක් ලබා ගන්න ඒක වැඩ කරනවා. හැබැයි මේකේ තියෙන ඩිස්ඇඩ්වාන්ටේජ් එක තමයි මේක ඩේලි යූස් කරන්න බැහැ. ඉතින් ඊට පස්සේ අපි බලමු ගොඩක් ඉන්ට්‍රස්ට් වෙච්ච ප්‍රොඩක්ට් එකක් තියෙනවා මේ කොරියන් ප්‍රොඩක්ට් එකක්, K beauty product එකක්, Centella Madagascar කියන Skin 1004 brand එකේ එන බ්‍රයිට්නිං ටෝනර් එක. ඉතින් මේ ප්‍රොඩක්ට් එක මයිල්ඩ් එක්ස්ෆෝලියේෂන් එකක් විදිහට වැඩ කරලා ඔයාගේ ස්කින් එක ස්මූත් කරන්න, ඒ වගේම තමයි මේකේ plant base, fruit base acids අඩංගු වෙනවා. ඉතින් ඒකෙන් ස්කින් එක ග්ලෝ එකක් වගේ ලබා දෙන්න වගේම රේඩියන්ට් එකක් ලබා දෙන්න, ස්කින් ටෙක්ස්චර් එක ඉම්ප්‍රූව් කරන්න, ඒ වගේ ගොඩාක් බෙනිෆිට්ස් මේකෙත් අඩංගු වෙලා තියෙනවා. ඉතින් මේ ටෝනර් එකේ තියෙන විශේෂත්වය තමයි ස්කින් එක සූත් කරන්න, මේක ගොඩක් ස්මූත් කරන්න උදව් වෙනවා. මොකද මේක ඩේලි යූස් කරන්න පුළුවන්, ඒ වගේම දවසට දෙපාරක් යූස් කරන්න පුළුවන් විදිහට තමයි මේක හරි මයිල්ඩ් විදිහට මේක මේව කරලා තියෙන්නේ, ඒගොල්ලන් ක්‍රියේට් කරලා තියෙන්නේ. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට අද ස්ටෝර් එකේ තියෙන බ්‍රයිට්නිං ටෝනර්ස් ගැන අයිඩියා එකක් ලබා ගන්න පුළුවන්. and නැති ඔයගොල්ලන්ට මීට අමතර ඩීටේල්ස් ඕන නම්, එහෙම නැත්නම් ගන්න කැමති නම් වැඩි විස්තර ඕන නම් බයෝ එකේ තියෙන නම්බර් එකට WhatsApp message එකක් එවන්න.